ආයුබෝවන් ඉතින් TechRight එකේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාලා දන්නේ නැති WhatsApp වලට ගොඩක්ම data වැය වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දවසකට MB 100ක් 200ක් අතර ප්‍රමාණයක් WhatsApp වලට වැය වෙනවා පැකේජ් එකක් දැම්මත් නැතත්. ඉතින් මෙන්න මේ data ටික අපි ඉතුරු කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා පුළුවන් මගේ channel එක subscribe කරන්න පල්ලෙහාට යනකොට පාඩ subscribe button එක press කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මම වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් ගෙන ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම කරන්න තියෙන WhatsApp වලට ගිහින් .1 උඩ ක්ලික් කරලා settings යන්න. ඉතින් settings ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපේ මෙතන මේ data usage වගේ දේවල් බලන අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මේ storage and data කියන menu එකට යන්න ඕනේ. ඉතින් මම මෙතන storage and data කියන menu එකට එහෙමත් නැත්නම් storage and data කියන button එක click කරනවා. ඉතින් මේ විදිහට button එක click කරලා පස්සේ ඔයාලා බලන්න බලා ගන්න උදේ manage storage network usage when you ඉතින් ඊට මෙතන media auto download එහෙම බලා ගන්න පුළුවන් සහ media upload quality එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ මුලින්ම මෙතන මේ useless data for calls කියන එකට ටික් එක දාගන්න. ඉතින් හැමෝගෙම මෙතන ටික් එක අයින් කරලා ඉන්න. ඉතින් ඔයාලා මේ ටික් එක දාගත්තට පස්සේ ඔයාලා සාමාන්‍යයෙන් WhatsApp call එකක් ගද්දී වෙනදා MB 100ක් ගියොත් මෙන්න මේ ටික් එක දැම්මට පස්සේ MB 20කට විතර WhatsApp call එකට වැය වෙන data ප්‍රමාණය අඩු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා media auto download voice message are very always automatically downloaded කියලා තියෙනවා. voice message එක automatically download වෙනවා. ඉතින් අපිට ඒක නවත්තන්න බෑ. හැබැයි මෙතනින් photos videos එහෙම නැත්නම් documents වගේ දේවල් download වෙන එක නවත්තන්න පුළුවන්. ඉතින් අපිට අවශ්‍ය විතර download කරගෙන තියාගන්න පුළුවන්. ඉතින් මම මෙතන when using mobile data කියන එකට මෙතන මෙහෙම touch කරනවා. ඉතින් touch කරාට පස්සේ ඔයාලගේ මේ හැම දෙයකටම ටික් එක වැටලා තියෙන පුළුවන්. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ photos කියන හැම එකම ටික් එක වැටලා තියෙනවා. ඉතින් ඔයාලා මේ ටික් එක අයින් කරගන්න. ටික් එක අයින් කරලා okay button එක දෙන්න. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාලා download කරන්න, ඒ කියන්නේ ඔයාලා download button එක press කරොත් විතරයි එන්නේ voice message එකක් වේවා, audio එකක් වේවා, voice audio එකක් වේවා, video එකක් වේවා ඔයාලගේ gallery එකට download වෙන්නේ automatically download වෙන එක අතර වෙනවා මෙන්න මේ ටික් ටික අයින් කරාට පස්සේ. ඉතින් ඊළඟට මෙතන තියෙනවා when connected on wifi කියලා. ඉතින් මෙතනත් ඔයාලා හැම ටික් එකක්ම අයින් කරලා දාන්න. ඉතින් මේ roaming කියන එක ටික් ඔක්කොම අයින් කරලා දාන්න. ඉතින් දැන් ගොඩක් දුරට අපිට data ඉතුරු කරගන්න පුළුවන් මෙන්න මේ ටික්ස් ටික අයින් කරාට පස්සේ. ඉතින් අපිට පුළුවන් අන්තිමටම කරන්න මෙන්න මෙතන මේ photo upload quality කියලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතන photo button එකට තමයි ටික් එක ගොඩක් වැටලා තියෙන්නේ. ඉතින් මේ ඔයාලා පුළුවන් මෙතන මේ data save කියන ටික එක දාගන්න. ඉතින් data save කියන ටික එක දාගත්තට පස්සේ කෙනෙක්ට photo එකක් කියවද්දි low quality එකකින් යවෙන්නේ. ඉතින් ගොඩක්ම low වෙන්නෙත් නැහැ. හැබැයි ඉතින් data ගොඩක් ඉතුරු කරගැනීමේ හැකියාවක් තියෙන මෙන්න මෙතන මේ data save කියන ටික් එක දාලා photo එකක් එහෙම නැත්නම් video upload කරද්දි ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේක දාලා okay දෙන්න. ඉතින් okay දුන්නාට පස්සේ අපේ data කොහොමත් අඩු වෙලා යනවා. දැන් මෙතනින් මේ මං කියපු දේවල් වලින් ඔයාලට වෙන්දර MB 100ක් ගියා නම් දැන් එන්නේ MB 30ක් 40ක් වගේ සුළු ගාණක්. ඉතින් ගොඩක් අඩුවෙන් වැය වෙනවා. ඉතින් මෙන්න මේ තියෙන දේවල් ටික follow කරොත් ඔයාලට මෙන්න මේ steps ටික follow කරොත් ඔයාලට data අඩුවෙන් වැය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වීඩියෝ හොඳයි නම් ඔයාලට පුළුවන් පළතුරට subscribe button එක press කරලා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ආපිට තියෙන bell icon press කරොත් තමයි මම වීඩියෝ දාපුවම ඔයාලට notification එක ගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඒ bell icon press කරද්දී all කියන option එක දාලා තියාගන්න. ඉතින් වීඩියෝට like එකක් දාගෙන නොදන්න වලට බලන්න ටික share කරන්න. ඉතින් අපි Instagram, Facebook, Twitter වගේ social media වල follow කරන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. මම යෙහෙන් පනාගොඩ.